नहीं आदत नहीं पाक के ना भी लव ऑटोमेटिकली हम अंदर नहीं नहीं देंगे को इस बार इसी वाला करा एक एक पैकेज देख कोई है हरी हाँ नहीं मैं आदत नहीं देख ओगर वे युद्ध सांपूर्ण मुदल की है हरी नहीं ये तो मैं यान बोलो मैं किला ट्रैफिक के बारे में बोलूँ हम दे मती है ना ये कोंटी के मैं करेगा ना बोलो उन्हें ट्रैफिक है ये आम मर्ट दे रहे हो साथ पे दे रहे हैं ओ कौन दे ना जगह को मैं उड़े मांगी ना मैं तो ना मांगी ना मैं तो ना तीन ना हाँ यार क्या मुझे किया दम लगे है ना पाना ते के हाथ रखे ली ओ जाएंगे तो मैं तो तूने वाला दाब हाँ तूने मैं के हेल्प ले ना हाँ माँ माँ तेंत्र हूँ ना मैं उड़े ना ओ माँ मैं उड़े ना ओ इधर तो वाला सेट कर गया था हम जहाँ रे मैं ठीक है पिल्ले चाह हम मैं को ब्रेक करना हाँ ब्रेक करना ब्रेक करना ब्रेक करना इधर कोटे वो यार देने के ना तीबना मैं वो पास करेगा ना वो आया ना मैं वाके टॉप पे किधर है नहीं यार मन देख किन जॉइंट पे चाह था नहीं उड़े इन्हें मित्र इन्हें मैं रेट्टा के इधर रेट्टा के इधर नहीं इलाजी और कुछ टाइम मत देगा मटे टी शर्ट हम गुड़े तीन मंगवाया गिना तुम्हारे तीन टी शर्ट लोक हाँ आलूत्ता मटे देखा उन्होंने तरह गिरा तीन ये डेनिम देखो तेरह अम्मा वाला गुरु अगे होने टी शर्ट मट मिस्टेक अंदा तीन लोक बेल्ट टी शर्ट गारी मेल के मैं अभी पासवर्ड मैं यूज मैं मेतन के हुआ लोकेशन प्ले स्टोर प्ले स्टोर डब्ल्यू डब्ल्यू के गूगल डब्ल्यू डब्ल्यू पास प्री डाउनलोड मैं पास मेतन दिखा के लिए मैं मंगे పాస్వర్డ్ ఎక్కడ లాగిన్ ఎక్కడ ఉన్నా లాగిన్ ఎక్కడ ఉన్నా మెటల్ కొమారి జవాబు 54 కార్ కియా కుబర్ దమ్ ఏదోల జనవ పదమా 54 వార 54 మడ 54 హ హ లక్ష బన్న ఓ ఏం అవ్వాలనే కొమత్ ఎంటె వెడ్డని వారి నేను కన్నోన్నే ఆ ఇది మేదా ఫోన్ ఇక ఆ ఇక ఫోన్ ఇక యా ఇక ఫోన్ రాది ఫోన్ ఇక అప్పుడేరి ఇది కాగెట్ మోడాయ్ शन इन पहले मार दिया इधर मैं दुबारा सीन ने करा तो मैं अभी लाइन ने अबे मगे बोक्कर ने तो मगे सांबोले आया ना वहीं तो श्रीलंका वाला और उधर सुबह गमंग रात ना रहने तो मामे आवे दे ये नहीं करा दोस्ती स्पोह कर गिर लेने ना कहूँ ना हैप्पी जर्नी करा तो क्या ले दिन दे गिर ले दिन आदरणीय वीरिंदा దేవపేట కే సదరింగ ఇందలా ఇందనమా దీని హబ అబి మగ బలాగ నిన్నో ఎనక నిత్తంగ దానియన కదారుగ ఆతల్లే గన్నో తిదియన్నే ఆయ ఆతల్లే గవనే ఆరే ది అవర కనెక్షన్ ఎక దిరోనే కనెక్టము ఇందనమా ఇది కియన దియన్ని అరే ఇంగి దమే మే కేనో మార దిరే మే నమతి అనుతున ఏ కేనో హందరం ఇది కేనో హందర ఉదయం మేము గోవాకి తీని గయా అప్పుడు గోవాకి తీని గేసక ముకే రామే ఈ కొల చెట్టు కి ఒక్కం బల్ల తీని పెరెట్ కి పెరెట్ కి ఒక్కం బల్ల మై మూను కోకిల అవ్ వాంగి గే తీని అతమన ఏకత్ హందై ఏక ఉదయం ఏమ ఆంగ ఏమ దో తీని మాకరి తీని ఒక పే వందాస్ గాని తమ గడి కరన్న ఓని దమ ముడి కోట యాక్టివ్ కోట మే వకరన ఒక ఇల్ల మూనే ఒకడ ఎనో ఇల్ల ఒకడ ఎనో అని మరి అదర అప్లై కండు వా నా యార్ గేమ్ అప్లై కరన్నిక అప్లై కరన్న సిటీ బోర్డ్ కి పోగంట పే ఇత్ర తీని ఓ నిర్చై వీడియో బల్ల बिने मनवान ने पुड़ी कर मैं कहती हूँ ना तो किया ना बिने वो मैसेज देख कर भी वो देखा मत पुड़ी कर नहीं मत देख कर मैसेज देख दर्द ओके तो ये कभी उतनी हाल में नहीं रहा नहीं यार कभी ये वाकिया ना मामा मदर ने ऊपर का खाता कर बिने कुमार सर बिने मैसेज देखा भी नहीं लोग
ඉතින් ඔහම තමයි තොරතුරු කමන්නේ ඉතින් අනිවාර්යෙන් ලංකාවට යන්නත් ඕනේ ගිහිල්ලා එන්න අවුරුද්දක සේවා කාලය නිමා කරලා ඇත්තටම ඉතින් මේ ලංකාවට යන ගමන ඇත්තටම මේ අර අර කෙනෙක් ඕනම කෙනෙක් මම අපි නම් කියන්නේ මේ විදත් ගත වෙලා නැවත තමුන්ගේ රට වල කරා යන ගමනේ පොඩි අර හිතට සතුටක් निरोधान मध्यस्थान रजय හෝටල් වල ගියත් එකයි හරිද ඉතින් මේ මේ මදියට PCR කරන්න තියෙනවා දෙක තුනක් කොහොමකින් දෙන්න තියෙනවා ඉතින් කෙනෙක් විදේශගත වෙනකොට යම්කිසි මුදලක් පිරිවැයක් දරලා මහන්සියක් වෙලා යන එක එතරම් ඒකේ පොඩි සාධාරණයක් තියෙනවා මොකක් හරි කියන්නේ එතන ගිහිල්ලා අර සමහර කට්ටිය අමාරු වැටෙනවා සමහර කට්ටිය හොදට හම්බ කරගන්නවා සමහර කට්ටිය හිටපොදි ඒක ඉතින් තමුන්ගේ අතේ තමයි තියෙන්නේ ඒනකට කෙනෙක් විදේශගත වෙනකොට යම්කිසි මුදලක් පිරිවැයක් දරලා යන එක ඉත අපි ලොකුවට දකින්නේ නැහැ නේද විදේශගතලා එක තමුන්ගේ රටට යනකොට මේ වගේ සිද්ධියක් කරනකොට මේක ඉතින් ගොඩක්ම දුකයි ඇත්තටම දුකයි කියන්නේ මොකද මේ අපි විදේශගත වෙනකොටත් අපි බියුරෝ කියලා ගෙවලා හැම යන්නේ මෙහාට එන්නේ ඔ බියුරෝ වල රක්ෂණ වලට එහෙමත් ගෙවුවා ඔය ඉතින් ඒවා ඒ වගේමවත් කිසි මේ අඩු ගන්න වැඩ පිළිවෙලක් නැහනේ ඒ වගේම හැරි මුදල් යොදවලා විදේශගත වෙලා ඉන්න අහිංසක මේ ජනතාවට සේවයක් කරන්න මේක නිසා ඕවා ඉතින් සෑහෙන කනගාටුදායක පුවක් තමයි ඉතින් මවන්න තියෙන කොච්චර හරි අර ඉතින් තමයි අපි ඉතින් මේ ශ්‍රී ලංකාවේ ගුදෙන් කතුරාට පස්සේ එයා හම්බ ගන්න රුපියල් හරි ඉතින් අනිවාර්යයෙන්ම දාන්නේ ලංකාවට ඒ වල්ලපුරට වල්ලපුරට නෙමෙයි අපි ඉන්දියාවට දාන්නේ නැහැ නේපාලට දාන්නේ නැහැ අනිවාර්යෙන් අපි ලංකාවට යවන්නේ ඒවා ඉතින් අතලතෝ පරිමෝදයක් සිද්ධ වෙයි සිද්ධ වෙන්නේ ඒවා ඉතින් account check කරලා නම් බලන්න පුළුවන් කවුරුදු කීයක් හිටියද විදේශ විනිමය කොච්චරක් කියලා තියෙනවද කියලා මේ එහෙම කරලා තියෙන සහනයක් නැහැ කියන්නේ ඉතින් පට්ට දුකක් ඉතින් ඉතින් ඔයාලා ලංකාවට යන්නත් ඕනේ ආරක්ෂාව අංකයකට අපි නැහැ කියන්නේ නැහැ ආරක්ෂාව කියන එක තියෙන්න ඕනේ ඒක විධිමත් බවක් තියෙන්න ඕනේ හැමෝම ආරක්ෂා වෙන්න ඕනේ ජීවිත හැමෝටම වටිනවා ඉතින් අර මේක මේ ආරක්ෂාවම දුරට කියන්නේ ඉතින් විදේශගත වෙච්ච ඕනම කෙනෙක් විශේෂයෙන් අපි කියන්නේ ගල්ෆ් කන්ට්‍රි අපි ඉන්න රටවල අනිවාර්යෙන් ගල්ෆ් කන්ට්‍රි වල නම් ඔය හෝටල් එක ක්වොරන්ටයින් කියන ගමන් අතරම අවශ්‍ය වෙන්නේ නැහැ මොකද ඒ රටවල ඉන්න ගොඩක්ම දුක් විඳින අය හරිද ඉතින් ඒ කට්ටියට බොහොම සුළුෙන් ආහාර පාන නැතිලා හිතට පොඩි බහලක් තිබුත් ඇති ප්‍රමාණවත්. ඔව්. ඉතින් අර ලොකු මුදලක් ගන්න නැතුව ඉතින් ඒ සහනේ ඒකට අපි ගෙවන්නත් තන කියලා අපි සූදානම් නේ පොඩි ගණක් වත් අපි පොඩි ගණක් ඇත්තටම ගෙවන්න සූදානම්. ගෙවන්න සූදානම් ඒකට අවශ්‍ය කරන මුදල්. ලොකු ලොක් ගණන් ගෙවන්න ඉතින් අපි දල ඇතු නෙමෙයි ඉතින්. ඈ එහෙම දෙයක් තියෙනවා. අනික තමයි මේ ටුවරිස්ට්ලා එනකොට ඒ කට්ටියට එක නීතියකුත් අපේ ලාංකික වෙනකොට තව නීතියකුත් මේ ඉතින් ඒක හරියන්නේ නැහැ. ඉතින් නිරෝධාය නම් ඔක්කොම නිරෝධාය කරන්න ඕනේ. ටුවරිස්ට්ලා කියලා මොකද මේ ලංකාවට ආව කියලා එහෙම දෙයක් නැහැ නේ. ඒ කට්ටියත් අපේ නිරෝධාය නැත්නම් ඒ නීතිම අනුගමනය කරන්න ඕන. සතිය නම් සතිය, සති දෙක නම් දෙක. මේ එහෙම ගන්න නැහැ මේක. දවස්වල් දෙකක් හිටියා ඒ කට්ටිය යවුවා. ආ ගිහලා ආयला කියලා. ඉතින් ඒක හරියන්නේ නැහැ. ඒක තාම සෝචනීයයි. සෝචනීයයි. මේ අනිත් කාරණා තමයි දැන් මේ අපිට දැන් අපි හැමෝම දැන් මේ වගේ මාසයක් දාගෙන ඉන්නවානේ. දැන් අවුරුද්දක් රට වැඩි වුණානේ. අනිවාර්යෙන්ම. අවුරුද්දකට අවුරුද්දයි මාස දෙකක් තුනක් විතර වෙනවා. වෙනවා දැනට අපි හැමෝම දැන් මාස එක දාගෙන ඉන්නවානේ. දැන් මේ මාස එක අපිට ඕන ගලවන්න මේක අයින් කරන්න කවද්ද කියන දවසට උත්තරය කොහෙවත් නැහැ. කොහෙවත් නැහැ. ලෝකෙ කොහෙවත් නැහැනේ. හැබැයි මේ උත්තරේ අපිට ඉතින් අපි විසින්ම තමයි හදාගන්නේ. ඒකට අපි කියන්නේ නමසනාක් වශයෙන්. ඒ කියන්නේ දැන් අපි දැන් මේක අපිට ස්වභාව ධර්මයේ විසින් උගන්වන පාඩම. හරිද? ඒ පාඩම තමයි මේ දැන් අපේ මේ මුඛය සහ නාසය කියන එක දෙක තමයි අපි දැන් මේ ආවරණය කරගෙන ඉන්නේ. එතකොට මෙතෙන්ට ලැබෙන හුස්ම ටිකෙන් තමයි අපේ පර ගැට ගහන්නේ. දැන් ලෝකයේ කියන්නේ මේ ස්වභාව ධර්මයේ අපිට උගන්වන පාඩම තමයි ඔයාලා කාගවත් හුස්මක් ඉර කරන්න එපා, කාගවත් හුස්මක් උදුරන්න එපා. දැන් මේ කරපු දේවල් හොදටම ඇති තව ඉවසන් ඉන්න බෑ. අනිවාර්යයෙන්. හරිද? ඒ කියන්නේ පුළුවන් තරම් ගහට කොලට ලඟ වෙන්න. සදා සීමාවට ලඟ වෙන්න. යාසම් මරන්න එපා. කාගවත් ජීවිතයක් නැති කරන්න එපා. මේ පොණ්ඩ තියෙන වතුර ටික නැති කරලා දාන්න එපා. මේ දේවල් තමයි ඉල්ලන්නේ. මේ මුළු ලෝකෙම ඉන්නේ මේ සෙව් ටික මේ දේට කැමති වෙච්ච දවසට. හරිද? මේ මාස් එක ගැලවිලා යයි. අනිවාර්යෙන් ගැලවෙනවා. ඉතින් එහෙම නැත්නම් තව අවුරුදු දෙකක්ද තුනක්ද පහක්ද 10ක්ද කියන්න බෑ. ඒක සබා දහම ඉතින් අනිවාර්යෙන් කන්ටිනියු දෙනවා. දෙනවා. තව එන්නට දරුණුත් වෙයි. නිල් වෙන්න දෙනවා. දරුණුත් වෙයි. ඒකයි වැඩේ. ආන්දක අපේ හුස්ම ටික දෙන්නේ එතන. එනකොට අපි මේකක් දාගෙන දැන් මේකක් දාගෙන අපි තාමත් හිතන්නේ අපි කොහොමද තර වෙන්නේ අපි කොහොමද මේ ඔක්කොම ගොඩ ගහගන්නේ සපතම්පත්ටි කොහොමද ලං කරගන්නේ ඒ මැත්තේම තමයි අපි මැරෙන්නේ අපි මැරෙන්නේ ඉතින් අපි හොයන්නේ ඒවා නමුත් අර මෙතනින් කියලා දෙන පොඩි පාඩම මෙන්න මේක මේක බුදුරණෝ දේශනා කරපු දෙයක් ඒ කියන්නේ ආනාපාන සති භාවනාව හුස්ම ඉහළ පහළ ගැනීම ඔක තමයි ජීවිතේ
ඔන්න ඕක අපිට දැන් මේ කියලා දෙනවා හැබැයි ඉතින් කවුරුත් අපි උත්සාහ කරන්නේ නැහැ මේකට පුළුවන් නම් ආ මුදල් තියෙනවා නම් රයිට් මුදල් තියෙනවා නම් මොකක් හරි පරීක්ෂණයක් කරුවා හිතට වැට්ටුවා හැබැයි බෙහෙතක් නැහැනේ නේ බෙහෙතක් නැහැ හිතට වැට්ටලා ඉතින් ඔහොම යන එකක් තමයි තියෙන්නේ ගොඩක් කට්ටිය ජීවිත නැති වුණා හරිද තවත් ඉතින් නැති වෙනවා ඔ නැති වෙනවා තවදුරටත් ඉතින් අපි අතේම තමයි ඉතින් විසඳුම නම් තියෙන්නේ ඔන්න ඔය දේවල් ටික නතර කරුවොත් එහෙම පරිසරය රාම කරන එකයි සත්වාරේ මේ මරණ එකයි හරි නතර කරලා හැමෝටම හොඳට ගස්වැල් වලට අපි ලං වෙලා අපි ස්වභාවය අපි සබාව ධර්මය ගැන අපිට කියලා දෙනවා අපිත් සබාව ධර්මයට ආයිති මිනිස්සුත් ඒ ස්වභාවයකයිනේ අපිත් ආයිති හැබැයි අපිට ආයිතියක් නැහැ මේ දේවල් විනාශ කර කර යන්න හරිද දැන් ඉවසලා බැරිම තැනටම ඇවිල්ලා තියෙනවා ඇත්තටම බැරිම තැනට ඇවිල්ලා තියෙන්නේ ගහකොළ විනාශ වෙන එක දවසින් දවස 100ට දහස් ගුණයකින් වැඩි වෙනවා මිසක් ඒක අඩු වෙන බව නම් පේන්නේ නැහැ ඒකට මේ ගල්ෆ් රටවල මිනිස්සු මාර දුකක් නිදලා ගහකොළක් හදනවා හදලා ඉවරලා මේ මිනිස්සුන්ට වතුර ටිකක් නැතුව අර පිරිසිදු කරලා ගන්න වතුර ටික ඩේලිය ගස්වල දාලා ඒ ගස් වර්ධනය කර ගන්නවා අපේ මිනිස්සු දවසින් දවස දීලා දානවා ෂොට් එක ඈ වනාන්තර ඉවරයි වනාන්තර වනාන්තර එලිපි හෙලි කරන එක ගැන කියනවා නම් දැන් ඔය වනාන්තරය ලේසින් එලිපි හෙලි කරන්න බෑ එතකොට අපේ දේශපාලඥ සියලුම දෙනා නේද මම නම් හිතන්නේ ඒ කට්ටිය මේ උදේ දවල් රැ නැතුව රැ නොනිදා මේවට සැලසුම් හදලා හරිද තමුන්ගේ අතේ තියෙන මුදලුත් යොදවලා වෙන්නේ නැති මේ දේවල් කරන්න තමයි කරන්න බෑනේ නැත්නම් බෑනේ කොහොම කරන්නද නැතුව අනික මේ අවුරුදු 5කට හරියට නිකන් මේ ලංකාව ලියලා දුන්නා ඔය කට්ටිය වැඩ කරන්නේ අවුරුදු 5කට මේ පොදු ජනතාවගේ ඡන්දෙන් ඇවිල්ලා ඉතින් කොහොමද ගහන ගේම ඉතින් අපේ මිනිස්සුන්ට තියන්න ඕන අන්තට්ටු පිටින් අපේ මහ ජනතාවට හේතුව මොකද මේ මිනිස්සුන්ට ඡන්ද දෙනවද අපි තියාගන්න ඕනේ අපි තියාගන්න අපිත් ගොන් ඉතින් අපි ඡන්ද දෙනවන්නේ නැත්තේ නෑනේ ඇවිල්ලා ඉතින් හාල් ඌරයයි පොල් ගෙඩියයි දීලා ගියපුවාම සීනි එකයි ඕන ඡන්ද දුන්නා ඉතින් අර කැලයක් රිපේරි කරලා දාන්න ඉතින් ගොඩක් කට්ටිය මහන්සි වෙනවා මම හිතන්නේ මේ ගෙවෙන තප්පරෙත් ඒ කට්ටිය ප්ලෑන් කරන්නේ ඒවා අනිවාර්යයෙන්ම විනාශ කරලා දාගන්න කියලා ඉතින් අපිට අපි අතරම ඉතින් අපි ඒ ගැන හොයලා බලන්න ඕනේ හරිද ඉතින් එහෙම හරි මේ මොකක් හරි මේ වැඩක් කරනවනේ ඉතින් නේ විනාශ කරන්න හරි කමන්නේ මොනවා හරි මේ දේවල් ඔක්කොම ටික තමුන්ගේක තමුන්ගේ තරවීම ගැනම හිත හිත අපි ගියොත් එහෙම ඉතින් එදිනෙක අනාගතයක් නැහැ ඉතින්. අනාගතයක් නැහැ ඉතින් ඔය. අනාගතේ ඉතින් අපි නම් මේ ඉන්න ටික ඉඳලා මැරෙලා යයි අර අපේ දරු මල්ලවන්ටවත්. ආ ඒක දුකයි ඉතින්. අනාගතයක් තිය බොන්න වතුර ටිකක්වත් නැති වෙනවා ඉදිරි කාලේ. නැති වෙලා යනවා ඉදිරි කාලේ ඉතින්. ඕක තමයි වෙන්නේ ඉතින්. අනික ඔච්චර වතුර තියෙන හතර වටේ වතුර තියෙන ලංකාවේ මම පැති කීයක බොන්න වතුර නැද්ද? ගංගා ගලාගෙන යන මහමුදලේ. නමුත් මේ ගල්ෆ් රට වල ඇලක් දොලක් ගංගාවක් නැතුව මුහුදු වතුර අරන් පිරිසිදු කරලා සියලුම ගෙවල් වලටත් දෙනවා ඈ සියලුම දෙනාගේ පරිභෝජනට සියලු දෙනාම යොදා ගන්නවා ලංකාව හතර වටේ මුහුදු ගංගා ටික මෝදර කරලා දෙනවා ඒ වුණාට හම්බන්තොට ගියයි මොණරාගල ගියයි අරහි ගියයි මේකේ පොළොන්නරුව අනුරාධපුර ගියයි ඈ කුරුණෑගල ගිය වතුර නැහැ ඉතින් මේක හරි පුදුම මේ අපි පාලක ඇත්තටම සතුරු වෙනවා අපි ඈ අපි සතුරු වෙනවා පාලකව ගැන ලයිට් අප් කරනවා අර කැමරාව ඔන් කරනවා ගැහ ඒක ඔලන්නේ මේ ඉතින් කොහොමද දේවල් තමයි තියෙන්නේ ඇත්තටම සතුරු ඊ ගැන අපි දේශපාලඥයන් ගැන සාදරයෙන් කියමු අපි මේ මාස් එක අයින් කර ගන්නවා නම් අපේ අතේ තමයි වැඩේ තියෙන්නේ ඕ හරිද මේක මේ දොස්තරලරෝ බීසි රෝඩ් පරීක්ෂණව තව නැමේ හරිද අපි පොඩක් හිතමු හරිද පුළුවන් තරම් තාම පරක්කු නැහැ හරිද එලව එලව ගහන්නේ නැහැ සබෝදර්ම වෙනවත් හරි ආදරෙන් මේක කියලා දෙන්නේ නිකන් මේ මාස් එකක් විතරයි නිකන් දාලා තියෙන්නේ හරිද වෙන මොනවත් දාලා නැහැ නේ බොහොම ආදරෙන් තමයි මේ පණිවිඩය දෙන්නේ අපිට ඔයාලා අපිට ඕනේ හැබැයි ඔයාලා මේ මෙච්චර කල්ද මේ කෙරුවානේ කමන්න ඇති ආයි කරන්න එපා මේ දේවල් නවත්ත ගන්න හරිද හැමෝම එකට යමු නෑ අපි රෝකිය කරගෙන යමු අන්න ඒ වගේ දේවල් තමයි මේ කියලා දෙන්නේ ඉතින් අපිට චුට්ටක් තේරුම් ගන්න විතරයි තියෙන්නේ සල්ලි කුලයක් හින්දාම අපි ගොඩක් දේවල් නැති කර ගන්නවා කියන්නේ නැති කර ගන්නවා අනික මේ වෙලා තියෙන සාමාන්‍ය දේත් වෙලා තියෙන මේ සාමාන්‍ය ජනතාවට තේරෙන දේ මේ ඉහළ පැලැන්ති වල ඉන්න කටේ තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ දේශපාලන රාම්බුතුළු ඉන්න කටේ මේ තේරෙන්නේ නැහැ. තේරෙනවද තේරෙන්නේ නැහැ වගේ ඉන්නවත් දන්නේ නැහැ තේරලා ඉවරලා. ඉතින් ඔහොම ප්‍රශ්න තියෙනවා ඉතින්. දැන් උදාහරණයක් දෙන්නක දැන් ඔබතුමාම දැන් මේ ඡන්දයෙන් පත් වෙලා ඉහළට ගියා කියලා. හරි අනිවාර්යෙන්. ඔයාට එනවා බලපෑම. හරිද? ඔයා මේක කරන්න. ඔයා මේක කරන්න. ඔයාට මේක කරන්න. මේක කරන්න. මේක. එතකොට මොකද වෙන්නේ? තමන්ට බලපෑමක් ආවා කියලා තමන්ගේ කොන්ද කෙරෙන් තියාගෙන වැඩ කරන්න බැයි නම් තමන් එතනින් අයින් වෙලා යන්න ඕනේ. ඒක නැත්තම් මහ ජනතාවටත් වදයක් ඈ එතන ඉන්න මිනිස්සුන්ටත් වදයක් ඒක හරියන්නේ නැහැ තේරුණාද ඉතින් එහෙම ඇක්ෂන් එකක් ගන්න ඕනේ දැන් මෙහෙමනේ ඕක අර මේ නෝට් වලටම යට වෙලා එතන අල්ලගෙන ඉන්නවා අර මලකුණ කන කවුද වගේ හරි ඉතින් එහෙම හරියන්නේ නැහැ තේරුණාද වැඩක් කරනවා නම් මිනිස්සෙක් කෙලින් ප්‍රතිපත්තියක් කරන යනවනම් ඒවා මේවා කියලා යනවනම් ඒ විදිහට වැඩ වෙන්න ඕනේ ගිහිල්ලා අවසානයේ එතන නරි වෙනවා මිසක් මේ මිනිස්සු විදිහ මේ වැඩ කරන්න කට්ටිය
හොද පිල්තුරක් ලැබුණ අතර පොඩක් කට උතර නැතුණා හොද පිල්තුරක් ලැබුණ වදින කට කාට කරන්න වැඩි මේ එහෙම ඉතහාම අපිට මේ දැනට ඉන්න ජන වර්තමාන ජනාධිපති තුමා සහ මෙච්චර කාලෙකට ශ්‍රී ලංකාවේ ජනාධිපතිවරු පිළිවෙලින් ගත්තම කියන්නේ 16 17 මේ වගේ නේ ඒ වගේ එතන නන්ටි කියන්නේ නෑ ඉතින් ඔට්ටයි නම් මෙයයි සුද්ද රට බාර දීලා නමට නැති බලකට නෑ අනේ නෑ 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 නැද්ද සුද්දට පින් සිද්ධ වෙන්න ඕන ඈ ආසියාවේ ජපානයේ විතරයි දෙවෙනි ලයිටියෙන් ගොඩ ඈ ඊයතරම් හොඳට තිබ්බ අපේ රට දැන් සාමාන්‍ය තියෙන ඉතියෝපියාවට පල්ලෙහා ඉතියෝපියාව ගැන පොඩක් සර්ච් කරලා බලන්න YouTube එකේ යනවා මම හැමතැනම කොහොමද ස්ටේෂන් අනම්මනම් කොහොමද වැඩපිළිවෙල කියලා මම හිතේ නම්බර් 1 එකට තියෙනවා දැන් ඉතියෝපියාව ලංකාව දැන් කැලේ අපි ඉතින් පල්ලෙහා ගියා අපි ඉතියෝපියාවට පල්ලෙහාට ගිහලා ඉන්නේ දැන් ආ යන්න දෙයක් නැහැ දැන් සාමාන්‍යයෙන් ලංකාවට ඒකත් දැන්නේ නැහැ ජයග්‍රහණය ඔය ඒක දැන් අපි කියන්නේ ලංකාව බේස්මන්ට් එකටම ගිහලා තියෙන්නේ හරි ආ එතන යන්න දෙයක් නැහැ ඉතින් ඒකපත් ඒ තත්ත්වෙට පත් කරේ කවුද අපේ ආදරණීය අපිම තමයි මම නම් කොහෙන් ගියා මම නම් කියන්නේ මේ අපිම තමයි කියලා හැමදේම අපි අපිම නේ ඡන්දේ දුන්නේ ඔව් ඡන්දේ අපිම නේ ඡන්දේ දීලා පත් කරේ අපි තාම කියන්නේ ඔව් ඒක අච්චා හැබැයි ඡන්දේ අපි ඡන්දේ දෙනවා දුන්නා කියමුකෝ අපි හැමෝම ඡන්දේ දෙනවා මහ ජනතාවට සාමාන්‍යයෙන් කළ හැකි ප්‍රමාණය ජනතාවට ඉතින් ඡන්දේ දෙනවනේ එච්චර සමනේ කරන්නේ ඉතින් එතනින් එහාට ඒවා ලබන අය ඡන්දයක් ලබන්නේ ඡන්දයකින් දිනන්නේ කොහොමද කියන එකත් අපි කියමු ඉතින් නේ ඒක ලබන්නේ මෙහෙමයි ඉතින් අර ආත්ම ගානක් තිස්සේ ඉඳලා ජනතාවට සේවය සලසපු කෙනෙක් ඉන්නවනේ අන්න එයාට මේ ආත්මෙදිත් ඒ වරප්‍රසාද ඒ විදිහටම ලැබෙනවා ඉතින් එයාට අන්න ඒ දේ විතරයි තේරුම් ගන්න තියෙන්නේ උදාහරණයකට ජනාධිපතිනක් කවන්නේ හරිද ජනාධිපතිවරයෙක් පත් වෙන හැම වගේම දාතර ජනාධිපති වෙන්නේ නැහනේ එන්නේ නැහැ ඔව් එන්නේ නැහැ ජනාධිපති වුණොත් මේ අංක මන්ත්‍රී කුලාරමේ නැහැ ඒ වුණ නැහැ ඒකට ජනාධිපති ජනවරම ජනාධිපති ජනවරම එන්නේ අධ්‍යාතට ඒ ගිය ආත්ම බර ගානක් තිස්සේ ජනතාවට සේවයේ සරදලා දීලා කණ්ඩ බොණ්ඩ දීලා මේ වගේ හැම දෙයක්ම ලබා දීපු හින්දා තමයි ජනපති වරමක් දෑතට එන්නේ හරිද ඒ ලබා දීපු හින්දා හැබැයි ඕක එක සුළු මොහොතකින් ඔය තමුන් කරන එක කටයුත්තකින් ඕක අනිත් පැත්තට යන්න පුළුවන් විනාශ වෙලා යන්න පුළුවන් ඒ හින්දා ඈ අනිවාර්යයෙන් ගොඩක් ලොකු ආඝාතයකට වැටෙන්න පුළුවන් ඉතින් ජනතාවක් එතකොට ඡන්දයක් තමන වර්තමානයේ ලොකු විශ්වාසයක් තියලා ඉතින් මේ දේවල් පළුදු වෙනකොට විනාශ වෙනකොට තමුන් තමයි ඒකේ ප්‍රතිඵල එන්නේ අපිටත් ලැබෙනවා මොකද අපි අපිත් ඒ වගේ කොටස්කාරයෝ ඕක කොටස්කාර අපි අපේ පවත් තියෙනවනේ හරිද අපිට පවත් තිබිලා තියෙනවා අපි පත් කරනවා හරි හරිද එයා ලබන්න පින්